ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න අරගෙන ආවේ. මේ දවස්වල හැමෝම AliExpress එකෙන් බඩු ගෙන්නනවනේ. ඉතින් මමත් ඒ වගේ AliExpress එකෙන් ඕඩර් කරපු බඩු කීපයක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි හදන්නේ. අන්බොක්සින් වීඩියෝ එකක් නන් නෙවෙයි. බඩු ටික කියලා දැන් මාස එකමාරකටත් වැඩි මට වීඩියෝ එකක් කරගන්න වෙලාවක් තිබ්බේ නැහැ. සමහර ඒවා නම් මම දැන් පාවිච්චි කරලා තියෙන්නේ. ඒත් එකම පාවිච්චි කරලා නැති තාමත් පැකින් පිට තියෙන බඩුත් තියෙනවා. ඉතින් ඒ ටික ඔයාලත් එක්ක ෂෙයා කරගන්නයි. AliExpress එකෙන් කොහොමද ඕඩර් එකක් දාන්නේ, කොහොමද AliExpress account එකක් හදාගන්නේ කියන ඒවා ගැන මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරනවා. AliExpress මගින් අපිට පිටරට භාණ්ඩ ගෙදර ඉඳන් හරිම පහසුවෙන් මිලදී ගැනීම කරන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් අඩු මුදලට බඩු ගෙන්ව ගන්න පුළුවන්. AliExpress app එක ඕනම Apple Store එකකින් හෝ Play Store එකකට ගිහිල්ලා ඔයාලට ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවනි. AliExpress account එක කොහොමද ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට account එකක් හදාගන්න කියලා මම ඔයාලට link එකක් දාන්නම් පහළ description එකේ. ඒ වීඩියෝ එක බලන්න. ඔයාලට පුළුවන් AliExpress account එකක් හදාගෙන ඔයාලටත් මේ විදිහට භාණ්ඩ ඕඩර් කරගන්න. AliExpress එක හරහා ඔයාලට ගොඩක් අඩු මුදලට භාණ්ඩ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. shipping cost එකක් වැය කරන්නේ නැතුව free shipping විදිහට ගෙන්න ගන්න පුළුවන්. සමහර භාණ්ඩ සඳහා shipping cost එකක් යනවා. ඒ වුණාට අපිට පුළුවන් අපිට අවශ්‍ය භාණ්ඩ තෝරගෙන free shipping තියෙන, ඒ කියන්නේ shipping වලට cost එකක් යන්නේ නැති භාණ්ඩ විතරක් අපිට ඕඩර් කරගන්න පුළුවන්. AliExpress එකෙන් බඩු ඕඩර් කරලා ඔයාලට පුළුවන් ලංකාව ඇතුලේ FB page එකක් හදලා එහෙම නැත්නම් Instagram හරහා TikTok හරහා ඔයාලට මේ දේවල් අලෙවි කරලා පොඩියට business එකක් වුණත් පටන් ගන්න පුළුවනි. ඉතින් ඔයාලත් බලන්න තාම ඔයාලා AliExpress account එක හරහා බඩු ගෙන්නගෙන නැත්නම් ඔයාලා මුලින්ම කරන්න ඕන AliExpress account එක හදාගන්න එක. account එක හදාගන්න විදිය ගැන මම ඔයාලට කලින්ත් මම වීඩියෝ එකක් පහළ description එකේ දාන්න. ඒ වීඩියෝ එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් account එකක් කොහොමද හරියටම හදාගන්න කියලා බලන්න. AliExpress එකේ කාලෙන් කාලයට එක offers එනවා. ගොඩක් වෙලාවට new users ලට තමයි offers වැඩිපුර හම්බ වෙන්නේ. AliExpress එකේ මේ දවස්වල ලොකු offer එකක් තියෙනවා. මේක ගොඩක්ම වාසි වෙන්නේ AliExpress එකට අලුතෙන්ම join වෙන කට්ටියන්ට. ඒ වගේම තමයි ඔයාලගේ AliExpress account එකෙන් account එකක් තිබ්බත් ඔයාලා මෑතකදී ඒ හරහා භාණ්ඩ ගෙනගෙන නැත්නම් ඒ අයටත් මේ offer එක ලබා ගන්න පුළුවනි. භාණ්ඩ තුනක් ඔයාලා රුපියල් 600 ගානකට වගේ ගන්න පුළුවන්. තෝරාගත්ත භාණ්ඩ තුනක් රුපියල් 630කට වගේ ගන්න පුළුවන්. මේ මුදල දවසින් දවස වැඩි වෙනවා. රුපියල් 10-15 වැඩි වෙනවා. මේ වෙනකොට ඒක වෙනස් වෙලා ඇති. මම භාණ්ඩ තුනම ගෙන්න ගත්තේ රුපියල් 630 ගානකට මට මතක විදිහට. රුපියල් 10-15 මං කියවගේ දවසින් දවස මිල ඉහළ යනවා. භාණ්ඩ තුනක් ගෙන්න ගන්න පුළුවන්. එතකොට එක භාණ්ඩයකට වටින රුපියල් 200 ගානයි. ඒ වගේම තමයි අනිවාර්යෙන් භාණ්ඩ තුනක් මිලදී ගන්න ඕනේ. එතකොට තමයි ඔයාලට මේ offer එක හම්බ වෙන්නේ. ඔයාලා නිතරම AliExpress එකෙන් බඩු ගෙන්නන කෙනෙක් නම් ඔයාලට එක භාණ්ඩයක් රුපියල් 500 ගානකට වගේ තමයි ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ භාණ්ඩ තුනටම රුපියල් 1500ක මුදලක් වැය වෙනවා. ඔයාලට කලින් කිව්වා වගේ මෙන්න මේ මුදල එන්න දවසින් දවස රුපියල් 5-10 වැඩි වෙනවා. ඉතින් ඉක්මනට offer එකක් ලැබුණ ගමන් offer එකක් එහෙන් දාපු ගමන් බඩු ඕඩර් කරන එක තමයි වාසිම දේ වෙන්නේ. මගේ කලින් පරණ account එකක් තියෙනවා. මගේ පරණ ෆෝන් එකේ මම ඒකෙනුත් බඩු ගෙන්නුවා. ඒ වගේම තමයි මම අලුතෙන් ගත්ත ෆෝන් එකේ ආය අලුතෙන් AliExpress account එකක් හදලා new user කෙනෙක් විදියටත් බඩු ගෙන්න ගත්තා. මම ඒ බඩු ටිකත් ඔයාලට පෙන්නන්නම්. මම මගේ පරණ account එකෙන් ගෙන්නපු බඩු ටිකත් පෙන්නන්නම්. මම තව වෙනම බඩු වගේකුත් ඕඩර් කරා. ඒ ටිකත් මම ඔයාලට අද පෙන්නන්නම්. AliExpress account එකක් හදලා කොහොමද හරි විදියට ඕඩර් එකක් දාගන්නේ මෙන්න මේ ගැන පැහැදිලිව තියෙන වීඩියෝ එකක් මම ඔයාලට description එකේ දාන්නම්. AliExpress එකෙන් බඩු ගෙන්නන්න ආස කෙනෙක් ඉන්නවා නම් ඉතින් ඔයාලටත් පුළුවන් ගිහිල්ලා බලන්න. කරපු භාණ්ඩ තුනේ මම ආසම් මෙන්න මේ පුංචි බෑග් එකට මේක හරිම කියුට්. මේ බලන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට පොකට් එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතනත් පොකට් එකක් තියෙනවා. පැහැදිලි ඇති. මේ විදිහට මැටීරියල් එකත් ගොඩක් හොඳයි.
මේ බෑග් එක ගෙන්න ගත්තා. එතකොට මේ බෑග් එකට වෙන්නේ රුපියල් 220ක් හෝ 230ක් වගේ පුංචි මුදලක් කොහොමද රුපියල් 200 ගාණක් තමයි යන්නේ මට හරියට මතක නැහැ. මේකත් එක්ක මම ගෙන්න ගත්තා. මෙන්න මේ මේකප් බ්‍රෂ් සෙට් එක. මෙන්න මේ බ්‍රෂ් සෙට් එක මම ගෙන්න ගත්තේ. මම මේක පාවිච්චි කරා මේ ළඟදී. එකම පාරයි යූස් කරේ. මෙන්න මේ බ්‍රෂ් සෙට් එක ගෙන්න ගත්තා. මට මේකත් උනේ රුපියල් 200 ගාණක්. බලන්න ගොඩක් වටිනවා මේ වගේ බ්‍රෂ් සෙට් එක රුපියල් 200 ගානට ගන්න බෑ කොහෙත්ම. ගොඩක් හොඳයි. මේ තියෙන බ්‍රෂ් ගන්න. ඉතින් ගොඩක් හොඳ බ්‍රෂ් ටිකක් තමයි මේ. ඒත් එක්ක මම ගෙන්න ගත්තා මෙන්න මේ වොච් එක. මේක මේ පැකින් කඩලා නැහැ මේක. මේක හස්බන්ඩ් තමයි ගෙන්නුවේ. මේකත් රුපියල් 200 ගාණක් උනේ. මෙන්න මේ බ්‍රෂ් 13යි, මෙන්න මේ වොච් එකයි, මේ බෑග් එකයි, මේ තුනම මම ගෙන්න ගත්තේ රුපියල් 630 ගාණකට. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා තාමත් Aliexpress account එකක් හදලා නැත්නම් ඔයාලට පුළුවන් අදම Aliexpress account එකක් හදලා මෙන්න මේ offer එක ලබා ගන්න. මේක තාමත් තියෙනවා. චූට්ටක් ගණන් එහෙම වෙලා ඇති. ඉතින් ඔයාලට පුළුවන් මේ offer එක ගන්න ගොඩක් අඩු මුදලට බඩු වලට ගෙන්න ගන්න පුළුවන්. එකපාරක් ඒ විදිහට බඩු ගෙන්න ගත්තට පස්සේ ඔයාලට ආයෙත් ඒ විදිහට අඩු මුදලට ගෙන්න ගන්න බෑ. දෙවෙනි පාර ඔයා ඕඩර් කරනකොට භාණ්ඩ තුනක් රුපියල් 1500 ගානකට තමයි ගෙන්න ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම ඒ විදිහ රුපියල් 1500ට ගෙන්නපු භාණ්ඩ තුන තමයි මම දැන් ඔයාලට පෙන්නන්නේ. මම මෙන්න මේ වගේ සයිඩ් බෑග් එකක් ඕඩර් කරා. මේකට වෙනම මෙන්න මේ විදිහට ගාංචුවක් තියෙනවා. මේ විදිහට මේක මේකට දා ගන්න ඕනේ. මේ විදිහට තමයි තියෙන්නේ. ලොකුම ක්වොලිටි එකකුත් නෑ හැබැයි මේකේ නම්. මේ විදිහට ඊළඟට මම ගෙන්නවා මෙන්න මේ වොච් එක. මම මේකේ නම් තාම පැකින් කැඩුවේ නැහැ. මම ඔයාලට කල්ලා පෙන්නන්නම්. මේකේ තිබ්බේ වොච් එකයි බ්‍රේස්ලට් 6කුයි තිබ්බේ. මේකේ පාට නම් දෙකක්ද තුනක්ද තිබ්බා. මම මේ පාට තමයි ගෙන්න ගත්තේ. බ්ලැක් කලර් එකයි ගෝල්ඩ් කලර් එකයි මික්ස් වෙච්ච මෙන්න මේ වගේ වොච් එකක් තියෙනවා. ඒකටම මේ විදිහට බ්‍රේස්ලට් 6ක් හම්බ වෙනවා. මෙතන බ්‍රේස්ලට් 6ක් තියෙනවා. මම ඔයාලට ඒ ටිකත් පෙන්නන්නම්. මේ තියෙන එකක්. මෙන්න තියෙන අනිත් එක. ඒවා හරිම ලස්සනයි මේ සෙට් එක. මේ ගොඩක් ලස්සනට මේ Aliexpress එකේ දාලා තිබ්බ. මම මේ හරියෙන් දාන්නම් ඒ ෆොටෝ එක මට හම්බුනොත්. මෙන්න අනිත් එක. වොච් එකත් එක්ක තියෙන 4යි. බ්‍රේස්ලට් 6ක් නෙමෙයි මේ බ්‍රේස්ලට් 5ක් තියෙන්නේ. 6ක් නෙමෙයි බ්‍රේස්ලට් 5යි මට මතක 6ක් වගේ. මෙන්න තියෙන අවසාන එක. මෙන්න මේ සෙට් එක තමයි මම ගත්තේ. ඉතින් මේක දැම්මට පස්සේ මේ විදිහට තමයි පේන්නේ. මං හරිම ආසයි මේ සෙට් එකට. මම මේ වගේ වට ගොඩක් ආසයි. ඊට පස්සේ මම ගෙන්නුවා මෙන්න මේ ටේලරින් චෝක් බොක්ස් එකක්. හැබැයි මේක නම් එනකොට ඩැමේජ් වෙලා තිබ්බේ. එතන කෑලි 40ක් තියෙන චෝක්. මේ තියෙන්නේ ඔය විදිහට තමයි මට මේක ලැබුණේ. ඉතින් මේ වගේ දේවලුත් වෙනවා. ගොඩ දුරට මෙහෙම වෙන්නේ නැහැ. මට මේ ලැබිච්ච භාණ්ඩයක් මෙතන ඩැමේජ් වෙලා තිබ්බමයි නැත්තම් මෙහෙම වෙන්නේ නැහැ. මෙතන චෝක් කලර්ස් 4කින් චෝක් 40ක් තියෙනවා. මෙන්න මේ බෑග් එකයි මෙන්න මේ චෝක් සෙට් එකයි ඒ වගේම මෙන්න මේ ටිකයි මම ගෙන්න ගත්තේ රුපියල් 1500කට වගේ. මේ භාණ්ඩ තුනම ඔෆර් එකෙන් තමයි ගත්තේ. මං කියවනේ මම වෙනමත් පොන්චි පොන්චි බඩු ටිකක් ගෙන්න ගත්තා. මේ තියෙන ඒ වගේ ගෙන්න ගත්ත ලිප්ස්ටික් කලර්ස් 5ක් තියෙනවා මේකේ. මේ තියෙන්නේ. මේකත් මම යූස් කරලා තියෙන්නේ. මේක මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ඩාර්ක් කලර්ස් තියෙන. ඒ වගේම තමයි ලයිට් කලර්ස් තියෙනවා. මම ඩාර්ක් කලර්ස් වලින් තමයි ගෙන්න ගත්තේ. මේක වෙන මේ විදිහට
මාරු කරගන්න පුළුවන්. අන්න ඒ විදිහට. ලස්සන කලර්ස් කීපයක්ම තියෙනවා. මේ තියෙන්නේ කලර්ස් 5. මම මෙතනින් එක කලර් එකක් වලට ගාලා පෙන්නන්නම්. හැබැයි මේ ලිප්ස්ටික් එක නම් ගොඩක් වෙලා තියෙන්නේ නැහැ. ඒක මම කියන්න ඕනේ මොකද මම මේක පාවිච්චි කරපු කෙනෙක් විදිහට ගොඩ වෙලා තියෙන්නේ නැහැ. ඒ වුණාට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ ගානට මේක ඉතින් ගොඩක් වාසි. මේක ගෙන්න ගත්තේ රුපියල් 500 ගානකට. රුපියල් 600 ගානට 700 ගානටත් තියෙනවා. මට අඩුවම හම්බුනේ රුපියල් 500 ගානට. මේක ඒ ගානට ගෙන්න ගත්තේ. ඒත් එක්ක මම ගෙන්න ගත්තා මේ කඩලා තියෙනවා. මෙන්න මේ වගේ ටිමර් එකක්. මේක රුපියල් 100 ගානක් හරි 200 ගානක් හරි උනේ. 100 ගානක් වෙන්නේ නැති. මේ විදිහට ටිමර් එකක් ගෙන්න ගත්තා. ඒ වගේම තමයි මෙන්න මේ ටේප් එක මම ගෙන්න ගත්තා. මේකේ අඟල් 60ක් වෙනකම් මේකේ තියෙනවා. අඟල් වගේම සෙන්ටිමීටර් තියෙන දෙපැත්තෙම. මේ වගේ එකක්. මේ විදිහට. මෙන්න වගේ ලස්සන ඇන්ක්ලට් එකක්. මේක රුපියල් 100 ගාණක් උනේ. මේක මේ විදිහට මෙතනින් ඇඩ්ජස්ට් කරන්න පුළුවනි. ලස්සන ඇන්ක්ලට් එකක්. මේ ටික මම ගෙන්න ගත්තේ රුපියල් 100 ගානකට. මේ තියෙන රින් සෙට් එකේ කෑලි 5ක් තියෙනවා. මේක රුපියල් 100 ගානකට මම ගෙන්න ගත්තේ. ඒක එකින් එක වීඩියෝ කරපු ටික මගේ අතින් ඩිලීට් වුණා. මේ කොටස තමයි තියෙන්නේ. මේක මගේ ඇඟිලි වලට නම් මදි ගොඩක් චූටි සයිස් වලින් තමයි තියෙන්නේ. මගේ චූටි ඇඟිලි දෙකට විතරයි දාන්න පුළුවන්. හැබැයි හරිම ලස්සනයි. ඊළඟට මම මෙන්න මේවා ගෙන්න ගත්තා. මේ තියෙන්නේ මේකප් කරනකොට අපිට ඕන කරන මේ අයිලයිනර් එක, එතකොට ෂැඩෝ ලයින් එක, මෙන්න මේ වගේ දේවල් කරගන්න ඕන කරන දේවල් ටිකක් තමයි. මම තාම යූස් කරන දේ නම් දන්නේ නැහැ. චුට්ටක් හොයලා බලන්න ඕනේ. ප්‍රයෝජනයක් වෙයිද එහෙම නැත්නම් වැඩකට ගන්න බැරි වෙයිද කියන දන්නෙත් නැහැ. දැක්ක නිසා මම ඒ ටිකක් ගෙන්න ගත්තා. Aliexpress එකෙන් බඩු ඕඩර් කරනකොට ඔයාලට තියෙන ගැටලුවක් තමයි කොච්චර කාලයක් යනවද පාර්සල් එක ඔයාලට ලැබෙන්නේ කියලා. කූරියර් එක හරහා වගේම තැපෑලෙන් ඔයාලට බඩු ලැබෙනවා. කූරියර් එක හරහා ඔයාලට බඩු ලැබෙනවා නම් ඔයාලට සති එකහමාරකින් වගේ භාණ්ඩ ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. පෝස්ට් එක හරහා එනකොට සාමාන්‍ය මාසයක් විතර යනවා. ඒ වගේම තමයි දෙයක් ඕඩර් කරනකොට ඔයාලාට පෙන්නන ගාණ වෙනස් වෙන ඔයාලා බඩු ඕඩර් කරන තැනට යනකොට. ඒ ගැන අවධානයෙන් ඉන්න ඕන. ෆ්‍රී ෂිපින් තියෙන බඩු විතරක් තෝරගන්න. සමහර විට ඔයාලා ගන්න භාණ්ඩේ මිලට වඩා ලොකු ෂිපින් කොස්ට් එකක් යනවා සමහර භාණ්ඩ මේ රටට ගෙන්න ගන්නකොට. ඒක නිසා ඒ ගැන අවධානය ෆ්‍රී ෂිපින් කියලා තියෙන භාණ්ඩ විතරක් විලදී ගන්න. එහෙම නැත්නම් ෂිපින් කොස්ට් එක කොච්චරක් යනවද කියලා බලලා ඒ ගැන හොඳට බලලා තමයි ඔයාලා භාණ්ඩ මිලදී ගැනීම කරන්න ඕනේ. ඒ තියෙන්නේ AliExpress එකේ මම ගෙන්න ගත්ත මෙන්න මේ Apple Watch එකේ බෑන්ඩ් එකක්. මේක නෙවෙයි මම ඕඩර් කරේ. මම හරියටම බලන්නේ නැතුව තමයි ඕඩර් කරලා තියෙන්නේ. මම හිතුවේ මේක watch එකක් කියලා. ඒ වුණාට watch එකක් නෙමෙයි තිබිලා තියෙන්නේ. මේ වගේ බෑන්ඩ්ස් පාටින් පාට තමයි තිබිලා තියෙන්නේ. ඉතින් මම බඩු ඕඩර් කරලා ගෙදරට ආවට පස්සේ තමයි දන්නේ මම මේ වගේ එකක් ඕඩර් කරලා තියෙන්නේ කියලා. ඉතින් ඒක නිසා ඔයාලා බඩු ගන්නකොට හොඳට බලලා මොනවද තියෙන්නේ කියලා බලලා ඔයාලට අවශ්‍ය පාට ප්‍රසක හරහා භාණ්ඩ ගැනීමේදී ඔයාලට තියෙන තවත් ප්‍රශ්නයක් තමයි භාණ්ඩවල ප්‍රමාණය. දැන් හිතන්න මේ වගේ බෑග් එකක් ඔයාලා මිලදී ගන්නවා නම් ඔයාලට දැන් මේක සමහරට ෆෝන් එකේ දකිනකොට මේක ගොඩක් ලොකු එකක් කියලා පේන්න පුළුවන්. ඒ වුණාට මේක ගොඩක් පුංචි වලට පේනවා. මෙන්න චූටි බෑග් එකක් තමයි මේ. අපි භාණ්ඩයක් මිලදී ගන්නකොට ඒකේ ඩිස්ක්‍රිප්ෂන් කියලා වෙනම කොටසක් තියෙනවා. මැටීරියල් එක මොකක්ද? ඒ කියන්නේ ක්වොලිටිය ගැන එතන සඳහන් කරලා තියෙන වෙනම සයිස් එක නම් දිග පළල කොහොමද මේ දේවල් බලලා ඔයාලට ගැලපෙනවා නම් විතරක් ගෙන්න ගන්න. සමහරට ඔයාලා සල්ලි දීලා ගන්න දේ ඔයාලා හිතන තරම් විශාල බෑග් එකක් කියලා හිතන්නකෝ. ඔයාලා හිතනවා මේක ලොකු බෑග් එකක් කියලා ඔයාලා අර ගන්න ඕනට ගෙදරට එන්නේ පුංචි බෑග් එකක්. ඒක නිසා බලලා
දිග පළල කොහොමද, ඒකේ මැටීරියල් එක හොඳයිද, මේ දේවල් බලලා ඔයාලට පුළුවන් ඕඩර් කරන්න. ඒ වගේම තමයි ඔයාලා භාණ්ඩයක් මිලදී ගන්නකොට රුපියල් 200 ගානට භාණ්ඩයක් තියෙනවා කියලා හිතන්න. ඔයාලා ඒක ගන්න යනකොට ඔයාලා ඒකට පේ කරන්න යනකොට සමහරට රුපියල් 200 ගාන රුපියල් 500ක් වගේ වැඩි වෙන්න පුළුවනි. ඉතින් ඒ ගැනත් අවධානයෙන් ගන්න ඕන. අනිවාර්යෙන් ෆ්‍රී shipping තියෙනවා. සමහරට නැති වෙලා shipping cost එකක් ඇඩ් වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ අවස්ථාවල ඔයාලා අනිවාර්යෙන් භාණ්ඩයක් මිලදී ගන්න පේ කරනකොට බලන්න ඔයාලට කොච්චර ගාණක් යනවද, shipping cost එකක් යනවද, එහෙම නැත්නම් free shipping ද කියලා බලලා අනිවාර්යෙන් භාණ්ඩ ඕඩර් කරන්න ඕනේ. ඒවා තමයි මම AliExpress එකෙන් ඕඩර් කරේ. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකත් ගොඩක් ආස වෙන්නේ නැති. හැමදාම day vlogs තමයි මම අරගෙන එන්නේ. ඊට අමතරව ඉඳලා හිටලා තමයි මහුම් පාඩමක් දෙකක් ඔයාලට අරගෙන එන්නේ. ඉස්සරහට මහුම් පාඩම් ඔයාලට අරගෙන එන්නම් එක දිගට. වෙලාව කළමනාකරණය කරගන්න තමයි ගොඩක් වෙලාවට බැරි වෙන්නේ. ගොඩක් අය චෝදනා කරලා තිබ්බා ගොඩක් කල් යනවා වීඩියෝ එකක් දාන්න කියලා. උපරිම උත්සාහ කරන්නම් ඔයාලට සතියට එක වීඩියෝ එකක් හරි දාන්න. ගොඩක් අය ඉල්ලපු වීඩියෝස් ගොඩාක් තියෙනවා. අපි උත්සාහ කරමු ඒ වීඩියෝස් උත් දාන්න ඉස්සරහට. එහෙනම් අදට මම වීඩියෝ එක ඉවර කරනවා. මට ආදරය කරන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි වීඩියෝ එක බැලුවට. ඒ වගේම තමයි මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ Mithuri secret YouTube channel එකේ මගේ YouTube family එකට එකතු වෙන්න කියලා මම ඔයාලට ආදරෙන් ඉල්ලනවා. මේ වගේ ඉස්සරහට වෙනස් විදිහේ වීඩියෝස් ඕනනම් ඔයාලට ඕන වීඩියෝස් මොනවද කියලාත් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉස්සරහටත් AliExpress එකෙන් බඩු ඕඩර් කරාම මම මොනවද ඕඩර් කරේ කියලා අන්බොක්සින් වීඩියෝස් මම ඉස්සරහටත් අරගෙන එන්නම්. ඉතින් AliExpress සම්බන්ධව ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම දන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මම ඔයාලට රිප්ලයි කරනවා. එහෙම නැත්නම් මගේ personal WhatsApp number එක මම තිරේ දාන්නම්. ඔයාලට පුළුවන් මේ WhatsApp number එකට message එකක් දාලා උනත් අහන්න. අදට මම වීඩියෝ එක ඉවර කරනවා. මගේ වීඩියෝ එක බැලුවට ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ගිහින් එන්නම්. බයි බයි කියන්නේ. බයි බයි. බයි බයි කියන්නේ. බයි බයි කියන්නේ. I love you කියන්නේ. ගොඩක් ආදරේ කියන්නේ. පරිස්සමින් ඉන්න කියන්නේ. බුදු සරණයි කියන්නේ. ජේසු පීටයි කියන්නේ. එන උම්ම ගොඩාක් දෙන්න. තව එකක් දෙන්න. තව එකක් දෙන්න. අම්මට උම්ම එකක්. අම්මට. ගිහින් එන්නම් කියන්නේ. ගිහින් එන්නම් කියන්නේ. පස්සේ හම්බෙමු කියන්නේ. පස්සේ හම්බෙමු කියන්නේ. ආම් කනවා කියන්න ඔයා. අම්මන. හයිකො ලස්සනට ඉනා වෙන්න හුරුතලේට. කො හුරුතලේට ඉනා වෙන්න. නැන්ද ලොක්කොටම ආදරේ කියන්න. ආදරේ නැන්දේ කියන්න. නැන්දේ ආදරේ. ඕ ආදරේ නැන්ද කියන්න. ආදරේ නැන්ද කියන්න. Bye. Bye. ආයෙන්න කියන්න. ආයෙන්න කියන්න.